හරි, මෙන්න පළවෙනි ප්‍රශ්නේ දීලා තියෙනවා. රසායනික ගණනයයි රසායනික ගණනේ පාඩමයි, ඊගාවට වායු පාඩමයි අපි ඉගෙනගෙන ආපු. ඊටත් පස්සේ අපි ඉගෙනගෙන තියෙන ඉනෝගනික් වල පළවෙනි කොටස S ගොනුවයි පාඩම් තුනම හොඳට තහවුරු වෙච්ච කෙනෙකුට හදන්න පුළුවන් MCQ එකක්. මහා අමාරු වැඩක් නන් නෙවෙයි. හරි, එතකොට වෙන ප්‍රශ්නේ ආරම්භය කියනවා සෝඩියම් සංරසය. එතකොට ඔය සංරසය කියන වචනේ ගෑවෙන්නේ රසදියත් එක්ක. දැන් උදාහරණයකට සිංක් Hg කිව්වොත් මේක කියවෙනවා සිංක් සංරසය. පැහැදිලි? එකට කියනවා සිංක් සංරසය. ඒ වගේ සෝඩියම් සංරසය කියන එකේ අදහස එතන තියෙනවා සෝඩියම් සහ කවුරු කියන එකද? රසදිය. හරි, එතකොට මෙතන කියනවා කතුවරයා සෝඩියම් සංරසය මෙච්චරක් ජලය සමග සම්පූර්ණයෙන් ප්‍රතික්‍රියාවෙන් පිට වූ වායුවේ පරිමාව මෙච්චරක් වේ. එතකොට වැඩේ ආරම්භයක් ගද්දී සෝඩියම් සංරසය මෙච්චරක් ජලය සම්පූර්ණයෙන් සමග ප්‍රතික්‍රියාවෙන් පිට වූ වායුවේ පරිමාව කියද්දි, එතකොට ඔයා හිතන්න ඕන ඔයා දානවා, මට අදාළ කෙනා මං ගන්නවා සෝඩියම් සංරසයට ජලය දානවා. එතකොට ඔයා අත්දැකීමෙන්ම දන්නවා අපි ඔය රසදිය සම්බන්ධ වායු පාඩමේදී හැම අපිට මුණ ගැහෙනවා එයා ජලයත් එක්ක ප්‍රතික්‍රියා වෙන කෙනෙක් නන් නෙවෙයි කියලා. කොහොමද රසදිය ජලයත් එක්ක ප්‍රතික්‍රියා වෙන කෙනෙක් නෙවෙයි කියලා වායු පාඩමේදී මුණ ගැහෙන්නේ? කෙනෙකුට චෝදනා කරන්න පුළුවන් නෑනේ, ඒකට අපි කතා කරලා නෑනේ කියලා. ඇයි මේ වායු පාඩමේ ආරම්භයේදී අපි කතා කරනවා රසදිය භාජනයක් ගන්න? ඔව්. ඊගාවට මේ රසදිය භාජනයේට මෙන්න මෙහෙම තිරසට දාලා රසදිය භාජනයේ ඊගා වාට පුළුවන් මෙන්න මේ නලය කෙලින් කරන්න. වුන් ඒ නලය කෙලින් කරපුවාම ඇඟිල්ල තියාගෙනයි නලය කෙලින් කරන්නේ. එතකොට රසදිය හැලෙන්නේ නැහැ, තාම ඇඟිල්ල තියෙනවා. ඊට පස්සේ ඇඟිල්ල ඉවත් කරනවා මෙයා ආධාරකයක සවි කරලා. එතකොට අපි කිව්වා මේ රසදිය කඳේ යම් තාක් දුරට පල්ලෙහාට එනවා. රසදිය කඳේ යම් තාක් දුරට පල්ලෙහාට ඇවිල්ලා නතර වෙනවා. එතකොට මෙච්චරක් උස රසදිය කඳක් වායුවලිය පීඩනයට උස්සලින්න පුළුවන්. ඒක 760ක් මිලිමීටර කියපින්ද පීඩනයේ මයින එකක් විදිහට මිලිමීටර රසදිය පාවිච්චි කරනවා කියන්නේ. ඔව්. එතකොට එතනදී අපිට රසදිය මුණ ගැහුණා. එතකොට රසදිය ජලයත් එක්ක මොනවත් වෙන්නේ නැහැ කියන එක ඔයාලට මුණ ගැහෙනවද? ඔව් ඔව්. දැන් අපි මේ වාගේ තැනක නිකන් ඔන්න මම අවස්ථාවක් ගත්තොත් කවුරු හරි බීම් මේ වාගේ බට කෑල්ලක් අරගෙන, බීම් මේවයි කෙලවර කොටස නම් බට කෑල්ලක් අරගෙන බීම් මේ හරහා ජලය එව්වොත්, මම මේ නිකන් කතාවක් කියන්නේ, මේ හරහා ජලය එව්වොත් ජලයේ බිඳුව මෙතෙන් ආපු ගමන්, මෙතෙන් ජලයේ බිඳුව ආපු ගමන් රසදිය වලට වඩා ජලයේ ඝනත්වය ගොඩක් අඩු හින්දා බීම් මේ ජල බිඳුව වේගෙන් උඩට යනවා. ඒකල්ල මතු පිටට එනවා. එහෙම වේගෙන් උඩට ගිහිල්ලා මතු පිටට එනව ඇරෙන්න වෙන මොනවත් ප්‍රතික්‍රියා නම් සිද්ධ වෙන්නේ නැහැ. අර ඝනත්වය අඩු වෙනද උඩට එනව විතරයි. එතකොට මේ කතාව නිකමට මතක තියාගන්න. මෙතන ඉන්න අයට ඔන්න ඔය කතාවෙන් මම ආරම්භයක් අරගෙන දවසක් කතාවක් කියනවා 12 වන එකකේදී ඔයාලට තියෙන. එදාට නැවත මේ රූපේ මම හොමදල කතාව කියනවා. ඔය වතුර බින්දුවේ කතන්දර. හරි, කොහොම හරි බෙන්න ජලය මතු පිටට එනවා. ඒ කියන්නේ මොකක් හින්දාද දෙතෙන්නේ? ඝනත්වයේ අඩු හිඳයි. එතකොට ඒ කතාව තුළ ජලයේ රසදියක ප්‍රතික්‍රියාවක් නම් වෙන්නේ නැහැ. හරි. ඒ සියල්ල මතක් කරලා මෙන්න දැන් ගානම හදමු. සෝඩියම් සංරසය මෙච්චරක් ජලයේ සමග ප්‍රතික්‍රියාවෙන් පිට වූ වායුව මෙච්චරයි. එහෙනම් සෝඩියම් සංරසය කියලා තිබ්බට සෝඩියම් විතරයි ඕකේ ප්‍රතික්‍රියාව වෙන්නේ. වුන් සෝඩියම් ප්‍රතික්‍රියා වෙනවා කාත් එක්කද? ජලයත් එක්ක. ද්‍රව ජලයේ ලැබෙනව මොනවද? S ගුණයේ ප්‍රතික්‍රියාවලදී අපි කතා කරා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඕනම් ජලීය කියලා ලිව්ව හැකි. පිට වෙනව කාවද? H2 gas. ඔව්. තුලිත නොකරු ප්‍රතික්‍රියාවකින් සත පහක වැඩක් වෙන්නේ නැත. මේකම ප්‍රතික්‍රියාව තුලිත කරගෙන ගියා. හොඳ ඔදිසියෙන් බලලා තුලිත කරගන්න තියෙන්නේ සෝඩියම් එකයි, සෝඩියම් එකයි, ඔක්සිජන් එකයි, ඔක්සිජන් එකයි, හයිඩ්‍රජන් දෙකයි, මෙතන දෙකයි, එකයි තුනයි, පරමාණු තුලිත නැහැ. එහෙනම් බැලන්ස් කරනවා. මෙතන දෙකක් දාලා ඉරට් එක ගන්න. අපි try කරලා බලමු. දැම්ම මෙතන දෙකක් දාගත්තා. එතන සෝඩියම් දෙක හරි. හයිඩ්‍රජන් මෙතන දෙකයි, මෙතන දෙකයි, හතරයි නම් මෙතන දෙකක් දැම්ම. එතකොට ඔක්සිජන් දෙකයි, මෙතන ඔක්සිජන් දෙකයි, සෝඩියම් දෙකයි, සෝඩියම් දෙකයි, හයිඩ්‍රජන් දෙවාර දෙක හතරයි, මෙතන දෙකයි, මෙතන හතරයි.
තුලිතයි ශ්‍රේතුමිතිය දෙකට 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 එක. හරි. ඕක විතරයි උතන තියෙන කවුරු පිට වෙනද? H2 පිට වෙන ප්‍රතික්‍රියාව. කතුවරයා කියනවා ප්‍රතික්‍රියාවෙන් පිට වූ වායුවේ සාඋපීහිදී පරිමාව මෙච්චරක් වේ. සාඋපීහි ඉංග්‍රීසි වලින් කිව්වොත් ස්ටෑන්ඩඩ් ටෙම්පරේචර් ඇන් ප්‍රෙෂර් STPහිදී කියලා වැදගත් විදිහට කිව්ව හැකියි. STPහිදී අපි දන්නවා වායුවක මৌলিক පරිමාව. ආ මේ ප්‍රශ්නේ දීලා තියෙනවා. නොදුන්නොත් අවබෝධයක් තියෙන්න ඕනේ. කීයයිද? 22.4යි. ඝන ඩෙසිමීටර් එහෙම නැත්නම් ලීටර් කොච්චරකටද මෞලයට ඒකත් එක කියනවා නම් මৌলিক පරිමාව හරියටම ඉලක්කම කියනවා නම් 22.41යි ආසන්න වශයෙන් 22.4යි කියලා අපි කියනවා ඩෙසිමීටර් ගැන ලීටර්. එහෙනම් මෙන්න දැන් කියනවා පිට වූ මේක MCQ එකක් වාක්‍ය ලියන්න ඕනේ ඔයාගේ අවබෝධයටයි ලියන්නේ. පිට වූ H2 මෞල පිට වූ H2 මෞල කීයද? අර 2.24 ඝන ඩෙසිමීටර් කියන එක බෙදෙනවා මෞලයක පරිමාවෙන්. කියයිද? 22.4 ඝන ඩෙසිමීටර් මෞලයට. ඝන ඩෙසිමීටර් ඝන ඩෙසිමීටර් කැපුණා මෞල ගාන එනවා. උඩ පදේ ඇදුනොත් එහෙම 22.4 වතාවක් 10 1 කියලා කිව්ව හැකි. ඊයට 22.4 සුළු කිරි විපහසුවට එහෙම ලිව්වා. එනයි මෙයාට මෙයා කැපුණා. උත්තරේ එනවා 0.1 මෞල. එයාගේ මෞල ගාන 0.1. එයාගේ මෞල ගාන 0.1. සෝඩියම්ගේ මෞල ගාන අපි දන්නේ නැහැ. මේ සෝඩියම්ගේ මෞල ගාන අපි දන්නවා. රසදියවල මෞල ගාන අපි දන්නේ නැහැ. ඒ අතර කියනවා සෝඩියම් සංරසයේ මුළු ස්කන්ධයේ 104.6 ග්‍රෑම්. එහෙනම් එන්නකො මෙතෙන්ද? මම කියනවා සෝඩියමුයි රසදියයි එකට ඉන්නවා. සෝඩියම් මෞල ගාන 0.1ක් ආවා. රසදියගේ මෞල ගාන දන්නේ නැහැ. සෝඩියම් මෞල 0.1 නම් සෝඩියම්ගේ ස්කන්ධය අපිට කියන්න පුළුවන් 0.1 මෞල වැඩි කරලා උගේ මෞලික ස්කන්ධය 23 ග්‍රෑම් මෞලයට මෞල කැපුණා උගේ බර එනවා 2.3 ග්‍රෑම්. වවුන් උගේ බර එනවා 2.3 ග්‍රෑම්. දැන් හරිද ඔහොම හදාගෙන ගියොත් කතාව? දැන් ඔතුවක් ඔහොම කතාව හදාගෙන යනවා. ඔන්න එහෙම කතාව කරගෙන යනවා. එතකොට හරිද? මොකක්ද ඔකේ වෙච්ච වැරද්ද? දැන් ඔහොම හදාගෙන යනකොට ළමයට වැරද්දක් වෙලා. මොකද්ද? අන රසායනික ගණනය අමතක වෙලා. මොකද්ද වැරද්ද? න්යාගේ එකයි නම් ඔව් ඔව් ඔය යදන්න එපා. සෝඩියම් කීයද මවුල? 2. එකකට 2 නම් 0.1 නෙවෙයි. එහෙනම් සෝඩියම් මවුල කීයද? 0.1 වගේ එකකට 2. එහෙනම් සෝඩියම් මවුල ගාන හොයන්න දෙකෙන් වැඩි කරන්න ඕනේ. මවුල කීයයිද? 0.2. අන වැරද්දක් වෙන්න යන්නේ එහෙම. ඔක වෙනවා බොහෝ විට. කල්පනාවන තියෙනවා. එහෙනම් මෙතන හරි අවබෝධයෙන් මෙතන තියෙන්නේ සෝඩියම් මවුල 0.2ක්. හයිඩ්‍රජනුයි මවුල 0.1 පිට උනේ. එනයින් මෙතන 0.2. දැන් දෙවරක් 3.6යි. දෙවරක් 2.4යි. 46යි කියන්නේ 4.6යි. වවුනේ. දැන් බලන්න එනයින් රසදියවල බර මේ මුළු කුට්ටියේ බර සෝඩියම් සංරසයේ මුළු බර කිව්වා 164.6 ග්‍රෑම්. එහෙනම් සෝඩියම්ගේ බර අඩු කරා 4.6 ග්‍රෑම්. එතකොට වෙනවා රසදියේගේ බර 160 ග්‍රෑම්. ඔවුන මේ 60යි මේ 4යි 164.6. එයාගේ බර 160 ග්‍රෑම්. එයාගේ බර 108 ග්‍රෑම් නම් පොඩ්ඩක් ප්‍රශ්න බලන්න. අපෙන් අහන්නේ සෝඩියම් හි මෞල භාගය. එහෙනම් මෞල හොයන්න ඕනේ මේකේ. එහෙනම් මුළු මවුල හොයන්න රසදියේ මවුල එපැයි. එහෙනම් මෙයාගේ මවුල හොයන්න 160 ග්‍රෑම් බෙදුවා මෞලික ස්කන්ධේ 200 ග්‍රෑම් මවුලයට වලින් බෙදුවා. ග්‍රෑම්ට ග්‍රෑම් කැපුණා. බිංදුව බිංදුව කැපුවා මෙතන. එතකොට ඔයාලට තියෙනවා ආසන්න ඔසුළු කරගන්න උත්සාහ කරපුවා මෙතන 16 කියන්නේ අපි දෙකට කපමු උත්තරේ 8. මෙතන බෙදන්න තියෙනවා 10. ඔවුන 16යි කියන්නේ දෙවරක් 8ට කැපුණා. 20ට දෙවරක් 10 කැපුණා. ඒ අනුව මෙතන එනවා මවුල කීයයිද? 0.8. එයාගේ මවුල 0.8. එතකොට සමස්ත මවුල ගාන එනවා මෙයාගේ මවුල 0.2, මෙයාගේ මවුල 0.8. මුළු මවුල එනවා 0.8, 0.2, මවුල 1.
ඒ හින්දා අවසාන අහපු ප්‍රශ්නට උත්තරේ එම නිසා මවුල භාගය මම තව ටිකක් උඩට ගන්න. එම නිසා මවුල භාගය ගන්නවා. කාගේද? කාගේ මවුල භාගය දාන්නේ? සෝඩියම් හි මවුල භාගය. X කාගේද? X මවුල භාගය කාටද? සෝඩියම් ගේ. එතකොට මේ තියෙන්නේ සෝඩියම් ගේ මවුල භාගය සමානයි. කොච්චරයිද? මුළු මවුල 1යි. සෝඩියම් ගේ විතරක් මවුල 0.2යි. එනයි මවුල භාගයත් කීයම වෙනවද? 0.2ම වෙනවා. එනයි උත්තරේ මවුල භාගය කීයයිද? 0.2යි. ඔන්න ඒ කතාව හරි. මහා මාරු ප්‍රශ්නයක් නෙවෙයි, MCQ එකක්, වේගෙන් හදන්න තිබ්බා. ඒතකොට යම් කෙනෙක් යම් තැනක නවත්තලා එකපාරට මා මවුල 0.2යි උත්තරේ 0.2 ගත්තා නෙවෙයි ඈ. මේකේ වාසනාවට වගේ මුළු මවුල ගාන එකක් වුණ හින්දායි එහෙම උනේ. නැත්තං ඒ වෙන්නේ නැහැ. හරි, උත්තරේ වෙනවා සෝඩියම් ගේ මවුල භාගය 0.2යි සෝඩියම් සංරසයේ. හරි, ඒ ප්‍රශ්නේ එච්චරයි. එතනින් එහාට අපි යමු ඊගාව ප්‍රශ්නෙට. හරි, බලන්න ඊගාවට දීලා තියෙන ගාන එකක් අමුතු ප්‍රශ්නයක්. කල්පනාවෙන් බලන්න ඕනේ. මගේ අරමුණ ආවරණයේ S ගුණුව මේ විවිධ කොටස් ආවරණය කරන අතරේ කලින් කතා කරේ S ගුණුවේ මූලද්‍රව්‍ය ජලයේ සමග ප්‍රතික්‍රියාව, සෝඩියම් වතුරත් එක්ක ප්‍රතික්‍රියාව කියන අදහස. බලන්න මේ ප්‍රශ්නේ කතා බහට එන්නේ S ගුණුවේ සංයෝගවල තාප වියෝජනය. පොඩ්ඩක් බලන්න එහෙමද කියලා. ඔව්. මේ ඝන කැල්සියම් කාබනේට්, මැග්නීසියම් කාබනේට් හා තාප සංවේදී නොවන වෙනත් ඝන ද්‍රව්‍යයක් අඩංගු මිශ්‍රණයකින් යම් ස්කන්ධයක් වාතයට විවෘතව ක්‍රමෙන් තාපනය කිරීමේදී. එතකොට මතක තියාගන්න, මේ තාපනය කරන්නේ වාතයට විවෘතව. වායුමය පළ හැදුනොත් පිට වෙලා යන්න පුළුවන් කියන එක කියන්නේ. එහි වූ ස්කන්ධය ආරම්භක ස්කන්ධයේ ප්‍රතිශතයක් ලෙස උෂ්ණත්වය සමග වෙනස් වූ ආකාරයේ පහත රූපේ දැක්වේ. සිස්ටම් එකේ බර වේට් එක වෙනස්, සිස්ටම් එකේ සම්පූර්ණ මෑස් එක වෙනස් වෙන්නේ, ස්කන්ධය වෙනස් වෙන්නේ හැදෙන වායුවට පිට වෙලා යන්න දුන්නොත් විතරයි. වායුමය පළහරි හැදෙන දෙකට යන්න දුන්නොත් විතරයි. යන්න දුන්නේ නැත්නම් හැම විටම පද්ධතියේ ස්කන්ධය සංස්තිතික වෙනවා. හතුවර එකින්ද ස්කන්ධය අඩු වීම ගැන කියන ඉඳ මතක් කරලම කියනවා ස්කන්ධේ වාතයට විවෘතවයි තිබ්බේ. හැදෙන ස්කන්ධ වලට යන්න පුළුවන් කියලා වායුමේවට. ඒකයි මේ කියන්නේ. එනයි මේ බලන්න, ස්කන්ධ ප්‍රතිශතය උෂ්ණත්වය අනුව වෙනස් වූ විදියයි දීලා තියෙන්නේ. එතකොට අපි අංක එකට ගන්නවා අර කියපු ඝන ද්‍රව්‍ය. ওই ඝන ද්‍රව්‍යයේ තියෙන චරිත කවුද? ඔය කියන ඝන ද්‍රව්‍යයේ තියෙන චරිත මම ඉදකඩ පරිමාවගෙන මෙව ලියා ගන්න. ඔය කියන ඝන ද්‍රව්‍යයේ තියෙන චරිත ගත්තාම එයා කියනවා ඒකේ ඉන්නවා චරිත තුනක්. එකෙක් මැග්නීසියම් කාබනේට් ඝණය. අනිත් ඝන ද්‍රව්‍ය කියනවා කැල්සියම් කාබනේට් ඝණය. එතන ඔළුවට එන්න ඕනේ මැග්නීසියම් කාබනේට්, කැල්සියම් කාබනේට් එකට තියෙන ඛනිජයක් අපි කතා කරනවා. කවුද? මැග්නීසියම් කාබනේට්, කැල්සියම් කාබනේට් එකටම තියෙන ඛනිජයක් අපි කතා කරනවා. කවුද ඒ ඛනිජය? ඩොලමයිට්, MgCO3. අපි තිතක් දාලා CaCO3 කියන්නේ ඩොලමයිට්. එහෙනම් මේ බලමු. මෙයයි මෙයයි ඊට අමතරව තියෙනවා ඝන අපද්‍රව්‍යයක්. ඊට අමතරව තියෙනවා ඝන අපද්‍රව්‍යයක් තව කෙනෙක් ඉන්නවා. ඝන අපද්‍රව්‍යයක් කියලා කිව්වේ මගේ හිතේ තියෙන මේ සංයෝග දෙක. මෙතන නම් කියන්නේ අපද්‍රව්‍ය කතාවක් නෑ, ඝන ද්‍රව්‍යයක් කියලා කියන්න. හරි, එතකොට ඔන්න සංයෝගය, ඒ මිශ්‍රණයේ තියෙන වෙන මොන හරි දෙයක් තියෙනවා නම් එතනදි ඝානක අපි කියනවා අපද්‍රව්‍යයක් මෙහෙම කියලා. මේ ඝානේදී හිතගිය සංයෝගයක් විශේෂ කවුරුත් නෑ. මේක මොකද්ද? ඝන ද්‍රව්‍යයක් ඉන්නවා. දැන් මේ මිශ්‍රණය තාපනය කරනවා. එතකොට කියනවා මතක තියාගන්න තාප සංවේදී නොවන ඝන ද්‍රව්‍යයක් තමයි ඉන්නේ. මෙයාව රත් වෙනවා. මෙයාව රත් වෙනවා. මෙයාව රත් වෙනවා. මොකද සිස්ටම් එකම රත් කරනවා. තාපනය කරයි කියද්දි තාප වියෝජනය අපි ලියනවා. තාපනය කරයි කියලා තාප වියෝජනය ලියද්දි පොඩ්ඩක් බලන්න S ගුණුවේ සංයෝග දෙක මෙන්න. S ගුණුවේ සංයෝග වල තාප වියෝජනයේදී ඔයා කතා කරනවා දෙවෙනි කාණ්ඩේ කාබනේට් වල තාප වියෝජනය ගන්නකො. දෙවෙනි කාණ්ඩේ කාබනේට් තාප වියෝජනය ගත්තාම මෙන්න මේ කතන්දරේ පැහැදිලි කරලා තියෙනවා මම. බෙරිලියම් කාබනේට්, මැග්නීසියම් කාබනේට්, කැල්සියම් කාබනේට්,
ස්ට්‍රෝන්ටියම් කාබනේට්, බේරියම් කාබනේට්. කාබනේට තාපයෝජනයේ පහළට යද්දි කාණ්ඩේ මං කියලා තියෙනවා මේ මේ බන්ධනේ, මේ මේ අයනික සංයෝගයේ මොන ලක්ෂණ වැඩි වෙනවද? අයනික ලක්ෂණ වැඩි වෙනවා. ඇයි අයනික ලක්ෂණ වැඩි වෙන්නේ? අයනික ලක්ෂණ වැඩි වෙන්න බලපාන්නේ පුළුවන් තරම් කැටායනයේ ප්‍රමාණයෙන් කුඩා වෙන්න ඕනේ. සෝරි, ඇනායනයේ ප්‍රමාණයෙන් කුඩා වෙන්න ඕනේ. කැටායනයේ පුළුවන් තරම් ප්‍රමාණයෙන් විශාල වෙන්න ඕනේ. මොකද්ද මොකද්ද අයනික ලක්ෂණ වැඩි වෙන්න වියුත්තේ? අයනික බන්ධනයක ඇනායනයේ පුළුවන් තරම් ප්‍රමාණයෙන් කුඩා වෙන්න ඕනේ. කැටායනයේ පුළුවන් තරම් ප්‍රමාණයෙන් විශාල වෙන්න. දැන් මේ කාබනේට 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 කියන ඒ වගේ මේ ඇනායනික පස්සකොටස ඔක්කොම සමානයි. එහෙනම් කැටායනයේ අතේ වැඩේ තියෙනවා සසඳීමේදී. කැටායනයේ විශාල වෙන තරමට අයනික ලක්ෂණ වැඩි වෙනවා. ඇත්ත බෙරිලියම් ධන දෙකට වඩා, මැග්නීසියම් ධන දෙකට වඩා, කැල්සියම් ධන දෙක, ස්ට්‍රොන්ටියම්, බේරියම් විදිහට අධික කාණ්ඩේ පහළට අරය මොකද වෙන්නේ? වැඩි වෙනවා කැටායනික අරය. එහෙම බලපුවාම බීම් මෙයාට වඩා මෙයාගේ අයනික ලක්ෂණ වැඩි. එනයින්ම පැහැදිලි කරනවා පාඩමේ තියරි වලට පහළට තාපයෝජන උෂ්ණත්වයේ වැඩි වේ. දැන් කතුවරයා කියනවා බීම් මේ ඝන සාම්පලේ තාපය උෂ්ණත්වයේ සපයාගෙන යද්දී ස්කන්ධේ ප්‍රතිශතයක් ලෙස ආරම්භක ස්කන්ධයට සාපේක්ෂව වෙනස් වුනේ බීම් මෙහෙම කියලා ප්‍රතිශතයක් විදියට. ප්‍රතිශතයක් විදියට වෙනස් වෙන්න කියලා කියනවා. එතකොට ප්‍රතිශතයක් විදිහට වෙනස් වෙද්දී බලන්න මුලින්ම මේ 600 විතරවට උෂ්ණත්වයේ රත් කරද්දී අර සාම්පලයේ ස්කන්ධේ අඩු වුණා. ඊගාවට නියතව තියෙනවා. ආයේ 900ට විතර ආසන්න ස්කන්ධ උෂ්ණත්වයක රත් කරනකොට ආපහු උෂ්ණත්වයේ හැමුවේ ස්කන්ධ ප්‍රතිශතයේ ස්කන්ධේ අඩු වීමක් වෙලා. මේ ප්‍රතිශතයක් විදිහට තියෙනවා. ආයේ ස්කන්ධේ මොනවා වෙලාද? නියත වෙලා. ආයේ ස්කන්ධේ නියත වෙලා. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ 600 හරියදි කෙනෙක් වියෝජනය වෙලා තියෙනවා බර අඩු උනේ ඒකයි. වියෝජනය වෙනකොට මොන හරි වායුමය ඵලයක් හැදිලා තියෙන්නත් ඕනේ. භාජනෙන් එළියට ගියපු ඒකනේ බර අඩු වෙන්නේ. ඊගවට 900ට ආසන්න උෂ්ණත්වයේදී ඒ ඝන මිශ්‍රණයේ තිබ්බ තව කෙනෙක් කවුරු හරි තාප වියෝජනය වෙලා වායුවක් පිට වෙලා තියෙනුනේ ඒකයි බර අඩු වෙන්නේ. අවසාන වශයෙන් ස්කන්ධය නියත වෙලා. ඒ කියන්නේ අර තාප වියෝජනය නොවන කෙනා සහ අරයල තාප වියෝජනයෙන් ලැබිච්ච ඝන ඵලයන් මේක ඉතුරු නිසා. කතාව බොහොම දුරට කියද්දි සමහර කෙනෙකුට නොතේරෙන හින්දා දැන් මෙන්න අපි ප්‍රතික්‍රියාලයෙන් කතාව වැදගෙන යනවා. මේ දෙන්නා තාපයෝජනෙ වෙද්දි හිතන්නකෝ 600ට ආසන්න උෂ්ණත්වය. එතකොට මුලින්ම ඔයා දන්නවා මුලින්ම එකෙක් මෙතන තාපයෝජනෙ වෙනවා නම් ඝන ද්‍රව්‍ය තාපයෝජනෙ වෙන්නේ නැහැ කියපු නිසා මේ දෙන්න මැග්නීසියම් කාබනේට් හරි කැල්සියම් කාබනේට් හරි වෙන්න ඕනේ. ඒකෙනුත් අවස්ථා දෙක තාපයෝජන දෙකක් පේන හින්දා වැඩි උෂ්ණත්වයේ සිදු වූ තාපයෝජනෙ කැල්සියම් කාබනේට් වෙන්න ඕනේ. අඩු උෂ්ණත්වයේ සිදු වූ තාපයෝජනයේ මැග්නීසියම් කාබනේට් වෙන්න ඕනේ තර්කානුකූලයි. එහෙනම් මම ප්‍රතික්‍රියා ලියනවා. එතකොට ඒ කාරණා දෙක කුළුවේ තියෙන්න ඕනේ. මැග්නීසියම් කාබනේට් තාපයෝජනයෙන් ලැබෙන ඵල දැනට ලියා ගන්න බැයි නම් එහෙමයි බොහොම අසාර්ථකයි. මැග්නීසියම් ඔක්සයිඩ් ලැබෙනවා CO2 ගෑස්, කාබන් ඩයොක්සයිඩ් වායු විදියට පිට වෙලා යනවා. කැල්සියම් කාබනේට් තාපයෝජනයේ කරොත් යම් උෂ්ණත්වයක එතන ලැබෙනවා කැල්සියම් ඔක්සයිඩ් ඝණය ධන කාබන් ඩයොක්සයිඩ් ගෑස්. මෙයා මෙයා තුලිත කරනවා. මෙයා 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 ස්ට්‍රොයිකියොමිතික තුලිතයි. බලන්න මැග්නීසියම් එකයි කාබන් එකයි ඔක්සිජන් තුනයි. මෙයාගේ තුලිතයි. මේ ඝන ද්‍රව්‍ය රත් කරොත් මොනවද වෙන්නේ? මම නිකන් ආපහු ඝන ද්‍රව්‍යය කියලාම ලියන්න. ඒ කියන්නේ එයාගේ බරේ මොකක්වත් වෙනසක් වෙන්නේ නැහැ හැම තියනවා කියලා. හරි. ඝන හදාන යන ලේසියට. දැන් මම මෙතන ඉඳන් මෙහෙම වැඩේ කරන්න යනවා. බලන්නකෝ පළවෙනි එක AB ලක්ෂ්‍යවලදී සිදුවන ප්‍රතික්‍රියාව සඳහා අදාළ සමීකරණ ලියන්න. A ලක්ෂ්‍යයේදී සිදුවන ප්‍රතික්‍රියාව ලියන්නේ කොහොමද ඔයාලා ලියන්නේ? A ලක්ෂ්‍යයේදී සිදුවන ප්‍රතික්‍රියාව ලියන්නේ කොහොත් මම අයවතාවල් ලියන්න බලාපොරොත්තුවක් නැහැ. ඔයා ලියන්න ඕනේ මෙන්න මේ ප්‍රතික්‍රියාව විතරයි. මෙයා විතරයි. මැග්නීසියම් කාබනේට් තාපයෝජනය. B ලක්ෂ්‍යයේදී සිදුවන ප්‍රතික්‍රියාව ලියන්නේ කොහොත් මේ තියෙන්නේ A ලක්ෂ්‍යයේදී සිදුවෙන දේ. B ලක්ෂ්‍යයේදී සිදුවන ප්‍රතික්‍රියාව ලියන්නේ කොහොත් ඔයාලා ලියන්න ඕනේ මොකද්ද? කැල්සියම් කාබනේට් තාපයෝජනය විතරයි. වෙන තාපයෝජනයක් ඒ මොහොතේ වෙන්නේ නැහැ. එනම් B ලක්ෂ්‍යයේදී තාපයෝජනය මොකද්ද කියලා ඇහුවොත් එතකොට ඔයාලා කියන්නේ කැල්සියම් කාබන්. දැන් ගානට එමු කෙලින්ම. මම ගානත් බාන්න පොඳේට ප්‍රශ්නේ දිහා බලන්න. මේ අපෙන් අහන්නේ ආරම්භක මුළු ස්කන්ධය නම් මොනවත් අපෙන් අහන්නේ මිශ්‍රණය අඩංගු කැල්සියම් කාබනේට් ගණය, මැග්නීසියම් කාබනේට් ගණය හා තාප සංවේදී නොවන අනෙක් ඝන ද්‍රව්‍යයේ හොඳට බලන්න වචනේ ස්කන්ධ ප්‍රතිශත ගණනය කරන්න. ප්‍රතිශත නම් අහන්නේ මේ වගුවෙත් දීලා තියෙන ස්කන්ධ ප්‍රතිශතයේ වෙනස් වෙන හැටි නම් ආරම්භක ස්කන්ධය නොදන්නවා වුණාට අහන්නේ ප්‍රතිශත උත්තරයක් හින්දා
අපිට ලේසි ආරම්භක ස්කන්ධේ දැන් බලන්න ආරම්භ ස්කන්ධේ ආරම්භක ස්කන්ධේ 100කට මෙච්චරයි 100කට මෙච්චරයි කියලා කියන එකේ අදහස ආරම්භක ස්කන්ධේ හැම එකටම කියන්නේ 100ටනේ. ඉතින් අපේ ගාන වවාගෙන අනාථ කරගන්න ඕනේ නැහැ. අපිට ලේසි ආරම්භක ස්කන්ධේ කීය යයි හිතලා හදන එකද? 100ම කියලා හදන එක. හැබැයි 100ද නැහැ. එහෙනම් මම ලියනවා මේ මම ගාන එහෙම හිතන්නම්කෝ. ආරම්භක මුළු ස්කන්ධය 100යි ග්‍රෑම් නම් හරි ග්‍රෑම් 100ද නැහැ මම 100 නම් කියලා ගන්න ලේසියට මොකද අපෙන් අහන්නේ ප්‍රතිශත ගාණක් නේ 100 නම් ඔන්න මං ගාණ හදාන යන්න යන එනයි මේ සිස්ටම් එකේ මුළු බර කියනවා මම මේ සිස්ටම් එකේ මුළු බර කියනවා මම 100යි ග්‍රෑම් නම් ඉතුරු වැඩ දෙක කරන්න යන දැන් මම සංකේත දානවා නොදන්න පදවලට මැග්නීසියම් කාබනේට්ගේ බරට කියන්නම් මම x ග්‍රෑම් ඔව් කැල්සියම් කාබනේට්ගේ බරට මම කියන්නම් y ග්‍රෑම් ඝන ද්‍රව්‍යය එතකොට වෙනවා ඉබේම 100 ඍණ x ධන y ගේ මුළු එකතුව ලියන පියවරක් පියවරක් පාසා හරියට ලියනද මග තැනක මග ඇරුනොත් අය වැච්ච වැරද්ද කොතනද කියලා හොයාගන්න ගියපම කාලේ නාස්ති වෙනවා විතරයි සහ බොහෝ විට ඔයාමනේ ඩබල් චෙක් කරන්නේ. ඔයා ගියපු වැරදි පාරේම අය යනවා මිස ආපහු උත්තරේ චෙක් වෙන්නේ නැහැ. ඒ නිසා වැරද්ද දැච්ච තැන අහුවෙන්නේ නැහැ. ඒ නිසා ලියන පාරම හරියට ලියන්න ගියා. දැන් නිකමට බලන්න පළවෙනි විතාප වියෝජනය වෙන්නේ මැග්නීසියම් කාබනේට්නේ. එතන මැග්නීසියම් කාබනේට් නම් පළවෙනි තාප යෝජනය වෙන්නේ දේ මෙතන මේ බර අඩු වෙන්නේ. මේ බලන්න මේ හොඳට අවධානය දෙන්න. මෙතන බර අඩු වෙන්නේ කාගේ බරද? මැග්නීසියම් කාබනේට් තාප වියෝජනයෙන් පිට වෙන CO2 ටිකේ බර. ඔවුනේ. මැග්නීසියම් කාබනේට් තාප වියෝජනයෙන් පිට වෙන CO2 ටිකේ බර තමයි මේ අඩු වෙන්නේ. ඒක විතරයි. මේ ටික ඒ ටිකනේ. ඔව්. එතකොට අපි චුට්ටක් අවධානය දෙමුකෝ මැග්නීසියම් කාබනේට් තාප යෝජනයෙන් පිට වෙන කාබන් ඩයොක්සයිඩ් බර කීයද කියලා x ඇසුරෙන් ලියා ගන්න. කාව ඇසුරෙන් ලියන්නද මේ? x ග්‍රෑම් ඇසුරෙන් ලියන්න. මම අවුලුවට නෙමෙයි ගත්තේ x කියලා. ස්කන්ධේ x ග්‍රෑම් නේ පටල ගන්න එපා. දැන් මෙහෙම කරනවා ළමෙක්. මෙයාගේ එකකට මෙයා එකයි. එහෙනම් x ට x කියලා ලියනවා. හරිද? රසායනික ගණනේ බැරි ළමෙක්. එහෙම නොවුනොත් මොකද්ද? ස්කන්ධ වලින් මොහොම පැන පැන යන්න බෑ මේ සමීකරණේ. මොනවගෙන්ද වයින්නේ? මවුල විතරයි. එහෙනම් මෙයා මවුල කරන්න. x ග්‍රෑම් කියන එක මවුල කරගෙන ඉමුකෝ. ඒකට මැග්නීසියම් කාබනේට්ගේ මවුලික ස්කන්ධය ඕනේ. කතුවරයා දීලා තියෙනවා මැග්නීසියම්ගේ 24යි කාබන්ගේ 12යි කාබනේට් ඔක්සිජන් 3යි 16 3යි 48යි. ලස්සන ඉලක්කමක් එනවා 8යි 9යි 10යි 14න් 4 දැම්ම එකක් විතරයි 4 5 6 7 4 5 6 7 මේක 8යි 84යි. එතකොට මේ මෙයාගේ බර මැග්නීසියම් කාබනේට්ගේ මවුල ගන්න. එතකොට වාට එන්න ඕනේ කීයක්ද? x බෙදීම 84යි මවුල. පිරව සංකේත ඇසුරෙන්. එතකොට එයාගේ මවුල x බෙදීම 84යි නම් එයාගෙන් හැදිච්ච CO2 මවුල ගාණක් වෙනවා කීයද? 1කට 1යි. එනයින් x බෙදීම 84යි. ඒ මවුල. ඔව්. මට CO2 ගේ ස්කන්ධය ගන්න ඕන නම් දැන් 100ට ගාන හදාන වෙන වැඩක් නෙ තියෙන්නේ. එතකොට CO2 මේක මවුල ගාන නම් ඊගාවට මම ස්කන්ධය කරන්න එයා වැඩි කරනවා එයාගේ මৌলিক ස්කන්ධයෙන්. පැහැදිලි නැත්තම් වීඩියෝ එක ආපහු පස්සට ගෙනිහිල්ලා ගෙනිහිල්ලා බලන්න. එතකොට කොච්චරයිද? 44යි ග්‍රෑම් වලින් මෙතන ග්‍රෑම් මৌලයට වැඩි වෙනවා. ඔච්චරක් එනවා CO2 ස්කන්ධේ පිට වෙන. එතකොට ග්‍රෑම් 100කට ගාන හදපුවාම 600ට ආසන්න උෂ්ණත්වයේ සිදුවන පළමු තාප වියෝජනයේ අඩු වෙන බර ප්�‍රමාණයෙන් ඕනේ x බෙදීම 84 වසාවක් 44 ග්‍රෑම්. ඔය කොච්චරකටද? 100කට තමයි. එතකොට ඉතින් අපිට අමුතු සම්බන්ධයක් ලියව හැකිනේ. මොකද්ද අපිට ලියන්න පුළුවන් සම්බන්ධය? මට එතකොට පළවෙනි දේ මෙහෙම ලියව හැකිනේ ළමයි. මට පළවෙනි කතන්දරේ ලේසියෙන්ම ලියව හැකි. මේ බලන්න මට ලියන්න පුළුවන් වැඩේ 100කට ගාන හදපු හින්දා මට පළවෙනි කතන්දරේ ගේමක් නැතුවම ලිව්ව හැකි. මොකද්ද? ගාන්ට ලියන්න පුළුවන් වෙනවා මට මේ ග්‍රෑම් 100කට ඕන ග්‍රෑම් 100ක ප්‍රමාණයක. දැන් නැත්තම් මම මෙහෙම කියනවා.
පළවෙනි ව්‍යෝජනයෙන් පස්සේ බිබන් පළවෙනි ව්‍යෝජනයෙන් පස්සේ x බෙදීම 84 වතාවක් 44ක බරක් අඩු වුණා. කොච්චරකටද? 100කට. ඉතින් අය 100ට බලන්න දෙන්නේ 44ක් ඔය 100ටනේ ග්‍රෑම්. ඔය ග්‍රෑම් ප්‍රමාණය සමානයි 100කට මෙතන අඩු වෙච්ච බර. 100ක් තිබ්බකින් මෙතෙන් යනකොට 78ක් වුණා නම් 178 වෙනකොට අඩු වෙලානේ බරක් 22ක්. ඒක පර්සන්ටේජ් එක ප්‍රතිශතේම තමයි. ගාන හැදුවෙත් 100ට හින්දා මේක සමාන වෙන්න ඕනේ කීයටද? 22ට. තේරෙන්න ඕනේ ඒවා. ඕක සමාන වෙන්න ඕනේ කීයටද? 22ට. එනයින් බලන්නකො ලස්සනට සුළු වෙන හැටි. 22යි 44ට මෙතෙන්ද 2යි. කලාතුරකින් තමයි විභාග ගණන් කෙමිස්ට්‍රි වලදී රචනා ප්‍රශ්න වලදී ඔහොම ලස්සනට සුළු වෙන්න දෙන්නේ. ව්‍යුහගත පේපර් එකේ වගේ නම් එහෙමයි. හැබැයි රචනා පේපර් එකේ වගේ මම ඊළඟට ගණන් ගන්නවා. එහෙම සුළු වෙන ඉලක්කම්ම දෙන්නේ අපිට ලඝු පොත ඉදිරියට පාවිච්චි කරන්න වෙනවා. දැනට ලඝු පොත පාවිච්චි නොකර අපි වැඩ කරගෙන යනවා. දැනට අරමුණ අපි පාඩම ඉගෙන ගන්න එකනේ. විභාගයට කිට්ටු වෙන්න අපි ලඝු පොතත් එක්කම වැඩේ කරලා සුළු කිරීම කරමු. එතෙක් මේ. දැන් මේකට නම් එහෙම ඕනේ නැහැ. මේක අර ව්‍යුහගත ප්‍රශ්න වලදී යෙදෙනවා වගේ හොඳ සුළු වෙන ඉලක්කම් දීලා මේ 22යි මෙතන 2යි. ඊගාට මෙයා මෙහෙම කැපුවා 2ට 1යි මෙතන තියෙනවා 84යි 2යි කියන්නේ 42යි. එනයින් x වට උත්තරේ එනවා කීයයිද? 42. කියන්නේ x කියන්නේ 42යි ග්‍රෑම්. එතකොට මාත්‍යෝ මේක හැදුවේ 100කටනේ. ඒ හින්දා කෙටියෙන් MgCO3 ස්කන්ධ ප්‍රතිශතය නිකන් බොරුවට අපි ලියමු. නමුත් වැඩක් නැහැ. මේ තියෙන්නේ ග්‍රෑම් 100කට හදපුවාම ආවේ x ගේ බර 42යි ග්‍රෑම්. අය බලනවා 100කට. තේරුම් නැහැ. මේ කීයයිද? 100ට 42යි. ඔව්නේ. පැහැදිලි? 100ට 42යි. ඊළඟට දැන් ළමයෙකුට හිතෙන්න පුළුවන් හරි වැඩේ පැහැදිලි. ඔහොමම අපිට මේ ගාන හදුව හැකි කියලා. දැන් ඔන්න ළමයෙක්ට ගාන කෙටියෙන් හදන්න පුළුවන්කම තියෙද්දි දිග්ගස්ස ගන්න තැනක් මම පෙන්වන්නම්. කෙනෙකුට එහෙමත් හදන්න පුළුවන්. දැන් උඩ බලන්න. දැන් ඔන්න කෙනෙකුට පුළුවන් මෙතනින් වීඩියෝ එක ඕමම නවත්තලා තමන්ට දාඩිය මහන්සියෙන් ඉතුරු කොටසක් හදලා try කරන්න. තමන්ට හදපු විදියමද මම හදන්නේ කියලා. නිකම්ම මං හදන එක බලාගෙන ඉඳලා ආ තේරුණා ඔළුව වනාගෙන හදලා හරියන්නේ නැති ඉඳලා. කෙනෙකුට පුළුවන් වීඩියෝ එක මෙතන නවත්තන්න. නවත්තන්න. නැවතුවා ඔයා ඉතුරු ටික හදන්න try කර. එකල බලන්න. බැලුවොත් ඉතින් අදහස නැවත වැඩක් වෙන්නේ නැහැ. ඔන්න එක ළමයෙකුට පුළුවන් නැවත මේ දෙවනි කලාපයේදී බර අඩු වෙනවනේ. ඒ කැල්සියම් කාමීත්ව තාපයෝජනය කියලා පේනවනේ. ඔය ක්‍රමයටම ළමයෙකුට ගාන හදන්න පුළුවන් කොහමද? ඒ ක්‍රමයටම. මෙයාගේ බර y නං. ඕන් එහෙම හදන ළමයෙක් හිතන්නකෝ. කැල්සියම් කාබනේට්ගේ මෞලික ස්කන්ධය හොයනවා. කැල්සියම්ගේ 40යි, කාබන්ගේ 12යි, ඔක්සිජන් 3යි කියන්නේ 16 3යි 48යි. 8යි 2යි 10යි 0.1 එකක් ඉතුරුයි. 4 4 8 1 9 9 10 100යි ලස්සන ඉලක්කමක් එනවා. එතකොට එහෙම ලස්සන ඉලක්කමක් එනකොට ඔන්න අපිට මෙයාගේ මවුල ගාන ලියන්න පුළුවන්. ඒ ළඟම ලියන්නම් හිමින් සීරුවේ බලන්නකො. මේ මේ y බෙදන්න 100ෙන්. සමහර ළමයිට සංකේත ඇසුරෙන් ගාන හදනකොට මৌলিক ස්කන්ධයෙන් බෙදනව නෙවෙයි මৌলিক ස්කන්ධයෙන් වැඩිත් කරනවා. එහෙම not loose case නොවෙන්න හොඳ අවබෝධයක් තියෙනවනේ පාඩමේ. y බෙදුවා 100යි මෙතන එනවා මৌල. එයාගේ y බෙදීම 100යි මৌල නම් 1ට 1යි හින්ද එයාගෙන් පිට වෙන CO2 බරක් කීයද? y බෙදී CO2 මৌල කීයද? y බෙදීම 100. ඊගාවට ඒ CO2 මৌලනේ බර හොයන්න ඒක වැඩි කරනවා මৌලික ස්කන්ධයෙන් CO2 ගේ 44යි ohm gram. දැන් ඕක හදන ළමයා හිතනවා අනේ මම හදන්නේ හරි කෙටිම පාරේ මට හොඳට ලකුණු වෙයි කියලා. චුට්ටක් ඉවසන්න මොකද වෙන්නේ කියලා. දැන් ඇත්තටම ලකුණු වෙනවා. නමුත් ඒ ළමයා චුට්ටක් කාලේ නාස්ති කරන ළමෙක් වෙනවා. චුට්ටක් බලන්නෙම මෙහෙම ගණන් වලද වැඩේ වෙන හැටි. හොඳට ගානේ තුන් මුල්ල ගානට පේන්න ඕනේ. මෙහෙම හදන ළමයා අර පැටර්න් එකටම යන්නේ. දැන් අර කලින් හදපු විදිහටනේ. ඒ ළමයාත් හොඳයි. ඒ ළමයා කල්පනා කරනවා මෙච්චරයි. එනයින් ඒ උදව්වෙන් ඉතුරු ටික හදනවා. මොන බලන්නකො ඒ උදව්වෙන් ඉතුරු ටික හදනවා. ආ 100කට බීම් මෙහෙම 44ක්. ඔය බර තමයි දෙවනි මේ මේ 900ට ආසන්න උෂ්ණත්වයේදී සිදුවන බර අඩු වීමනේ. ස්කන්ධ ප්‍රතිශතය අඩු වීම ඕකනේ. ඒකනේ.
ඒ ටික අඩු වෙන්නේ මේ කැල්සියම් කාබයගේ CO2 පිට වෙන්න පටන් ගන්න හින්දානේ. ඒක කැල්සියම් සයාග්නයිට් CO2 ටික තමයි. එතකොට අරයාගේ CO2 පිට වෙලා ඉවරයි. බලන්න එතන ප්‍රතිශතයකට බලපුවාම 78 ඉඳන් 67 දක්වා නේද අඩු වෙන්නේ. ඔව්නේ. 78 ඉඳන් 67 දක්වා අඩු වෙනකොට කොච්චර අඩු වෙලාද? පර්සන්ටේජ් එකකින් ප්‍රතිශතයෙන් 11ක් අඩු වෙලා. ඉතින් මම හැදුවේ මහත්වයේ ගාන 100කට නම් ඒන උත්තරේ කීය විය යුතුද? 11 වෙන්න ඕන. ඔවුනේ සල්. ඒක 11 නම් දැන් ලස්සනට සුළු කරලා 11ට බලන්න ව්‍යුහගත විදිහට සුළු වෙන්න දීලා තියෙන අපූර්ව. හැබැයි රචනා ගණන් වල ඔය අපූර්ව නැහැ. තව ටිකකින් බලාගත්තයි. 44ට මෙතන 4යි. ඊට 4 මෙතෙන්ද කැපෙනවා 1යි 100ට 25යි. y සමානයි 25 එනවා. හරි. එතකොට අර අර පැටර්න් එකටම හදන ළමයා කියනවා ආම් බලන්න මම y හොයාගත්තානේ ලේසියෙන්ම කියලා. එළම කියන මම බලන්න මම y ලේසියෙන් හොයාගත්තා. y ලේසියෙන් හොයාගෙන ඒ y ව දැන් අපි ආදේශ කරනවා මෙච්චරයි නං එම නිසා CaCO3 ස්කන්ධ ප්‍රතිශතය සමාන වෙනවා කොහොමද? මුළු ස්කන්ධේ ග්‍රෑම් 100කට තේරුම් ගන්න නැති බොළඳ වැඩක් ඒක MCQ එකක නෝම වල යන්න ඕනේ නැහැ. 25 ග්‍රෑම් වැඩි කරන්න 100ට 100ෙන් ග්‍රෑම්ට ග්‍රෑම් කැපුණා 100ට 100 කැපුණා 25යි ප්‍රසන්ටේජ් එක කියලා ලියනවා 100ට. ස්කන්ධ ප්‍රතිශතය W බෙදීම W ප්‍රසන්ටේජ්. මම සතුටුයි ළමයි උත්තර ලියලා ඉවරලා ඒ උත්තරේ ගාව බේම් මෙහෙම ලියන්න තරම් බුද්ධිමත් වෙනවා නම් මොකද ඒක ප්‍රතිශතයක් කියලා පේනකොට වටිනවා. එහෙමනේ සංයුති ප්‍රකාශ කිරීමේ ඒකක ලියන්නේ මතකද රසායනික ගණනේ? එහෙම ලියුවා. දැන් එහෙම ලියපු ළමයා හිතනවා මම නියමයි මම වැඩේ ගන්නට කරගෙන යනවා කියන. එනයි ඊගාවට අවසානට ඝනාපද ද්‍රව්‍ය ස්කන්ධ ප්‍රතිශතය හොයනකොට කොයි ළමයාටත් තේරෙනවා ඉතින් සංඝටක 3යි නම් තිබ්බ එකෙක් 25යි නම් අනික 42යි නම් 100ට ඉතුරු ගාන කීය වෙන්න ඕන කියලාද? එකක් 25යි නම් ඉතුරු එක 42යි නම් ඉතුරු ගාන කීය වෙන්න ඕන කියලාද? තේරෙනවා ඉතුරු ගාන වෙන්න ඕනේ 100ට 100ෙන් අඩු කරනවා 25යි 42යි එකතු කරලා කියලා. එතකොට 25යි 42යි එකතු කරා කීයනවද? 5 6යි 7යි. මෙතන අඩු කරා 67යි කීයද? 100ට. මොකද්ද ඔය හොයන්න යන්නේ? ඝන අපද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රතිශතය එයා හොයා ගන්නවා. ඕකෙන් ඕක අඩු කරලා එතකොට කී දෙන්නේ 100ට? 67යි කියන්නේ 100ට එයා හොයා ගන්නවා මෙතෙන් දෙනවා 33ක් කියලා. ඔන්න එයා අඩු කරලා හොයා ගන්නවා 100ට කීයයිද? 33යි එන්නේ කියලා. හට හරිනේ. එතකොට ඔන්න ඝනාපද ද්‍රව්‍ය ප්‍රතිශතය හොව 133. ඔච්චරක් ගාන හදනකොට සමහර ළමයෙකුට ඔය කෙටි ක්‍රම හමු නොවි තව ටිකක් දුරට යන්න පුළුවන්. එමුණුත් වැඩේ වරදි. ඔයිටත් වඩා කෙටි ක්‍රම මේ ගාන හදන්න අපිට තිබ්බා. අපි ඒක ගණන් ගත්තේනේ අපිට ඒක මග ඇරුණා. ඔවුන් බලන්න එහෙම එකක් වුණාද කියලා. කොතන දකිද්දි දෙහෙන් පේන්න ඕනේ? කොතන දකිද්දි දෙහෙන් පේන්න ඕනේ? මේ 67 ඉලක්ක මෙහෙම දකිද්දි චුට්ටක් සමහර අවබෝධයක් එන්න ඕනේ. නමුත් ඒකෙන් හදන්න කිව්වොත් ඔයාලට චුට්ටක් පැටලෙන ගතියක් එනවා. ඒ නිසා ඔහොම හැදුවා ඔයා හොඳයි. එනම් කීයයිද මෙයාගේ ප්‍රතිශතය? 133. එනම් එනවා 3 දෙනාගේ ප්‍රතිශත. මම අර කියපු කාරේ චුට්ටක් හිතලා බලන්න ඔයාට එහෙම මට තේරෙනවද කියලා. නැත්නම් ඔය හදපු විදියත් බොහොම හොඳයි. මොකද එනම් මැග්නීසියම් ස්කන්ධ ප්‍රතිශතය 142යි. කැල්සියම් කාබන් ස්කන්ධ ප්‍රතිශතය 125යි. ඝන අපද්‍රව්‍ය ස්කන්ධ ප්‍රතිශතය 133යි. සමස්තය 100යි. ඔන්නෝමයි ගණන් සමන්විත වෙලා තියෙන්නේ. බලන්න මේක S ගුණුව රසායනික ගණනේ S ගුණුවෙත් තාප වියෝජනය කියන කොටස ආවරණය වෙන හොඳ කතන්දරයක්. එහෙත් ළමෙක් ගොළුවේ තියෙනුනේ දෙවෙනි කාණ්ඩේ 5ට අයනික සංයෝග වල තාප වියෝජන උෂ්ණත්වය මොනව වෙනව කියලාද? මො වැඩි වෙනව කියලා ඝන සංයෝගයේ මොන ලක්ෂණ වැඩි වෙන හින්දාද? අයනික ලක්ෂණ වැඩි වෙන හින්දා. ඔවුනේ. ඔන්න ඒ කතාව හරි. ඒකත් අවබෝධ වෙන්න ඕන. හරි. අපි බලමු ඊළඟ ගාන. ඔන්න මේ ගාන බොහෝ අය
වරද්ද ගන්නවා. මොකද ගාන ටිකක් පැටලි සහිත තැන් ගොඩක් තියෙනවා. රසායනික ගණනයක් සෑහෙන්න ඈඳිලා තියෙනවා. රසායනික ගණනය ඈඳිලා තියෙනවා. ඉස්ගුණුවේ ප්‍රතික්‍රියා බහුතරයක් ගොඩක් ඈඳිලා තියෙනවා. බොහෝ වැඩ තියෙන හින්දා සමහර අය මේ වැඩේ පටල ගන්නවා. රසායනික ගණනේ බැරිකමත් සෑහෙන්න බලපානවා. ඊට අමතරව චූට්ටක් වායු පාඩම සුපුරුදු ලෙස ඈඳලා තියෙනවා. ඔන්න බලන්න ඕ මැග් මේ වැරදි පාරේ මේ ගාන හැදුනොත් සමහර ලාවට ඍණ උත්තර තිබූ මැග්නීසියම් ස්කන්ධයේ අහවලත් එක්ක ප්‍රතික්‍රියා වෙච්ච නිකන් තුන්වෙනි කොටසට වගේ ඍණ උත්තර වගේ එන්න පුළුවන්. හරි, ඒ නිසා කල්පනාවෙන් මැග්නීසිය හදන කොටස හරියටම හදාන යනවා. මැග්නීසියම් ලෝහ මෙච්චරක ස්කන්ධයක් ඩයි ඔක්සිජන් සහ ඩයි නයිට්‍රජන් වායු මිශ්‍රණයක් සමග ප්‍රතික්‍රියා වීමට සලස්වා ප්‍රතික්‍රියාව අතරමැද නවතන ලදී. මේ ඩයි ඔක්සිජන් ගේපම අමුතු කැටයමක් නැහෙනි ගණන් හදන දේ කියලා තියෙනවා. මොකද්ද O2? දැන් ඕවත් ගැටලු තියන අය ඉන්නවා. ඩයි නයිට්‍රජන් N2 අමුතු දෙයක්ද නේ? ප්‍රතික්‍රියා වීමට සලස්වා ප්‍රතික්‍රියාව අතරමැද නවතන ලදී. ඔන්න ඒක කල්පනාවෙන් ප්‍රතික්‍රියාව මේ සිද්ධ කර කර ඉඳලා බාගට නැවැත්තුවා. හරි, ඕකට අදාළව අපි නිකන් රූපයක් අඳින්න ගමුකෝ. ඕකට අදාළව අපි චූටි රූපයකට රූපයක් වැඩ කරන යන්න ඇඳගෙන යන්න යමු. ඕනේ, ඔන්න ඕකට අදාළව නිකන් රූපයක් ඇඳගෙන යනවා. මේ බලන්නකෝ, මම කියනවා ගත්තේ කාවද, කව දෙන්නද වැඩේට ආරම්භයේ ගරන් තියෙන්නේ? ආරම්භයේ ගරන් තියෙන්නේ මැග්නීසියම්. එහෙනම් මෙන්න බලන්නකෝ, ගන්නවා මුලින් මැග්නීසියම් ගාන රූප යනවා. ගණය එයා ප්‍රතික්‍රියා කරනවා O2 ගෑස් එක්ක කලබල නැතුව හරියට ප්‍රතික්‍රියා ලියාගමුකෝ. ගානවා කියව ගත්තා කියලා හිතලයි මම ශනිකව ගාන කියවගෙන මෙහෙ හදාන යන්නේ. O2 ගෑස් එක්ක ලැබෙනවා කාවද? මැග්නීසියම් ඔක්සයිඩ් ගණය. ඊට අමතරව ඩයිනයිට්‍රජන් එක්කත් මැග්නීසියම් ප්‍රතික්‍රියා වෙනවා. ඩයිනයිට්‍රජන් කිව්වේ නයිට්‍රජන්. මැග්නීසියම් ගණය නයිට්‍රජන් වායු එක්ක ප්‍රතික්‍රියා වෙලා හදනවා කාවද? මැග්නීසියම් නයිට්‍රයිඩ්. ඒක හරියට ලියන්න ඕනේ. Mg2+ N ඍණ 3. එහෙනම් මෙයා Mg3 N2 ගණය. ওই තැනක් වැරදුනොත් කෙලියයි එතන යාට ඔක්කොම වැරදි. තුලිත නොකර ප්‍රතික්‍රියාවකින් සතපහක වැඩක් වෙන්නේ නැහැ. ගණන් හදන්න යන ළමයි මුලින් ඉඳලා මේව ගැන කල්පනාකාරී වීම වඩා වටිනවා. හොඳ ඔදිස්සියෙන් බල්ලා තුලිත කරනවා. දෙපැත්ත හොඳට බල්ලා තුලිත කරපම් මෙතන ඔක්සිජන් ඔත්තේ ගණක්, මෙතන මම දෙකක් දාගත්තා. මෙතන මැග්නීසියම් දෙකයි. ඔක්සිජන් දෙකයි කියන්නේ අතන දෙකයි නම් මෙතන එකයි තුලිතයි. ඊගාවට මැග්නීසියම් නයිට්‍රජන් එක මැග්නීසියම් නයිට්‍රයිඩය. මෙතන මැග්නීසියම් ඔත්තේ ගණක් අවුලක් නැහැ. මෙතන 3යි කියලා දාගන්න පුළුවන්. මෙතන නයිට්‍රජන් 2යි. ආ මෙතන 1යි කියලා දාගන්න. Mg3N2 1යි. ඔන්න පළවෙනි ඊගාව අදහසට ඔතෙන් ආවා. ඔවුනේ, කාරණේ එහෙම හරි. ඊළඟට අන්න එහෙම තුලිත කරලා පස්සේ තන 3ක් මැග්නීසියම් N2 මෙයාම තුලිතයි. ඔවුනේ. ඊට පසු කතාව ඔය අතර දැන් ඔහොම ප්‍රතික්‍රියා වෙවි තියෙන අතරේ එකපාරටම පද්ධතියේ ප්‍රතික්‍රියා වීම සිදු වෙන එක අතරමඟ නවත්තනවා. ඉතින් එකපාරට ප්‍රතික්‍රියා වෙන එක අතරමඟ නවත්තපුවාම ඒ වෙනකොට මොනවද ඉතුරු කියන්නේ? ඒ වෙනකොට මොනවද අතරමඟ නැවැත්තුවොත් අවසානට කියන්න තියෙන දේවල්? අවසානෙට තියෙන දේ තමයි එතකොට මේ දෙන්නට අමතරව කවුරු ඉන්නවද? ඉතිරි මැග්නීසියම් ඉන්නවා අවසානෙක. ওই දෙන්නට අමතරව අවසානෙක ඉතුරු මැග්නීසියම් ඉන්නවා. ඒකයි මෙතන තියෙන ඊගාව දේ. දැන් එතකොට කියනවා ලැබුණු ඝන මිශ්‍රණයේ ස්කන්ධය 2.64ක් විය. ඒ කියන්නේ කතෝරය කියන්නේ බීම් මේ ටිකේ මුළු බර. බීම් මේ ටිකේ මුළු බර ආරම්භයේදී. දැන් ඔහොම හිතුණාට ඕකේ පොඩි අවුලක් තියෙනවා.
එතකොට හිතන්නකො මුළු සිස්ටම් එකේ තිබ්බ සමස්ත කතන්දරයේ තිබ්බ ඔක්කොම මැග්නීසියම්ගේ බර 1.74යි කියන. මම මෙතන මේ දෙවන්න වල්ලවල 1.74යි කියලා දාන්නේ ඇයි කියලා ඔයාලට තවරකින් තේරෙයි. බලමු. එහෙම නොතේරුනොත් ඔයාලට වැඩේ වැරදිලා. ඔයා හැම දාලා නම් හැදුවේ ඔයාලට වැරදිලා. 1.74යි. බලන්න පොඩි ප්‍රශ්නයක් 1.74ක බර තිබිලා යකෝ ඩයිනයිඩ්ජන් ඩයොක්සින් එක ප්‍රතික්‍රියාම් බර 2.64 වෙන්න පුළුවන්ද? ඒතර ඔයාලා කල්පනා කරයි. යකෝ මැග්නීසියම් ප්‍රතික්‍රියා වෙන්න වෙන්න ඕන සමහර ළමයිට එහෙම නටලුසයක් එනවා පොඩි ඈ. ප්‍රතික්‍රියා වෙන්න වෙන්න මේ ප්‍රතික්‍රියා වෙලා ඉවර වෙනවනේ බර අඩු වෙනවනේ වගේ ඔය හිතෙනවා. නෑ නෑ සිස්ටම් එකේ බර වැඩි වෙනවනේ ඇයි ඒ? ඇයි ඒ? කලින් හිටිය මැග්නීසියම් ඇට විතරයි. දැන් ඒවට ඔක්සිජන් ඇට බැඳෙනවා. වාතයේ තියෙන නයිට්‍රජන් ඇට බැඳෙනවා. මැග්නීසියම් වටේ ඔක්සිජන් ඇට නයිට්‍රජන් ඇට එල්ලුනහම කොහොමත් සාම්පල් එකේ බර මොකද වෙන්නේ? දත්ත බරට වඩා වැඩි වෙනවා. එනයින් මේ ඉලක්කම් දෙක සැකයක් තියනවද? අරට වඩා මේක එහෙම වෙන්න බෑ කියලා. ඒ සැක තියෙනවනම් අතේ අරගන්න. ඔන්න හරි. බර වැඩි වෙනවා. ලැබුණු ඝන මිශ්‍රණයේ ස්කන්ධයේ 2.64 ග්‍රෑම් වුණාලු. ඒක නම් ඇත්ත. මෙන්න මේ ලැබිච්ච මිශ්‍රණයේ බර කීයයිද? මේ සෙට් එකේ බර කීයද? 2.64 ග්‍රෑම්. මං එක දාගන්න. ඒක කිසි ගැටලුවක් කරගන්න එපා. යාගේ බර 2.64. ඊගවට අන්න ඒ මිශ්‍රණය දැන් ඔතන අතර වෙච්ච මිශ්‍රණය වැඩිපුර තනකොළ සල්ෆියුරික් අම්ලය සමග ප්‍රතික්‍රියා කරනවා. එතකොට ඩයිහයිඩ්‍රජන් වායුව මෙච්චර තර. එයා වැඩිපුර දානවා. දැන් මේකට වැඩිපුර තනකොළ සල්ෆියුරික් ගෙනත් අතෑරිය කියන්නේ. මද්දි නොකියන්න සල්ෆියුරික් දැම්ම. එතකොට නිගමට ඕන නම් ප්‍රතික්‍රියා ලියන්න ඔය වටේ ලියන්න පුළුවන් ඔක්කොම. මෙයාට තනකොළ සල්ෆියුරික් දාපම වෙන ප්‍රතික්‍රියා වාර්ඩ් ලියා ගන්න ඕන නම් පුළුවන්. නිකන් ලියලා බලනවා නම් මං කියන්නේ. කෙනෙකුට පුළුවන් මෙයක් එක්ක ඉතලෙ උඩම ලියන්නම්කෝ දැම්ම කියන්නේ H2SO4 ප්‍රතික්‍රියාව ලියන්න පුළුවන් තනුක මං තුලිත නොකර නිකන් ඵල ලැබෙනවා ලියන්නම් මොනවද ලැබෙන්නේ තුලිත කරන්නේ නැහැ ඔයාට තේරෙයි කියලා MgSO4 සහ අය කාමද ලබා ගන්න වෙන්නේ මෙයාට දැම්මොත් MgSO4 සහ මැග්නීසියම් ඔක්සයිඩ් ජලය මෙයා කාවද ලියන්න වෙන්නේ H2O බලන්න පාරු කරලා හිතලා මැග්නීසියම් සල්ෆේට් සහ ජලය ලැබෙනවා තුලිත කරන්නේ නැහැ මේ බලන්නකෝ ඇයි තුලිත කරන්නේ නැත්තේ කියලා අපිට ගාන හදන්න වැඩගත් වෙන්නේ මේ හයිඩ්‍රජන් වායුව පිට වෙන වැඩේ ඈ ඒකින්ද ඒක කොහොම අතහැරලා දාන මේ මෙයාටත් මම නිකමට ලියන්නම්කෝ තනුක H2SO4 දාප මොකද වෙන්නේ කියන්නකෝ මේ ගණේ මෙයාට තනුක H2SO4 වටනම් මොකද වෙන්නේ කියලා නිකන් කියන්න හිතන්නකෝ හරි ලියන්න පුළුවන්ද බා? මැග්නීසියම් එක්ක සල්ෆේට්. ලියන්න ගානට කවුද? මැග්නීසියම් සල්ෆේට්. මම භෞතික අවස්ථා නම් මනම්වත් දාන්නේ නැහැ. ජලයට දැම්මුත් මෙයා ජලීය වෙනවා. ජලයට දැම්මුත් මෙයා ජලීය වෙනවා. දිය වෙනවනේ. දිය වෙනවාද? ඔව් දිය වෙනවා. ඇයි? සල්ෆේට් වල ජල ද්‍රාව්‍යතාවය මතකද? දෙවෙනි කාණ්ඩේ ඉහළ තියෙන සල්ෆේට් ජල ද්‍රාව්‍යයයි පහළ තියෙන සල්ෆේට් ජල ආධාරාවේ. සියලු කාබනේට පොස්ෆේට් නම් ජල ආධාරාවේ දෙවෙනි කාණ්ඩේ. දෙන්නයි දෙය. ඊට පස්සේ මෙතන තියෙන නයිට්‍රජන් මෙතන තියෙන කාත් එක්කද? හයිඩ්‍රජන් එක්ක ළමෙක් හිතනවා හැදුනා කියලා NH3 ඕන් ළමයිට වෙන දේ. ළමයිට මං කියලා තියෙනවා. පැහැදිලි කරලා තියෙනවා වලට NH3 කියන්නේ බාස්මික චරිතයක්. බාස්මික චරිතයක ආම්ලික භාජනයක හැදුනොත් NH3 විදිහට හිටිය හැකිද? බෑ. එයාගේ එක සර කාට පූජා කරනවද? H+ට පූජා කරනවා. එනයින් NH3 කියන එක කවුරු වෙනවද? නිකන් ආන් හිතන්න තියෙන තැන් ඈ. එනයින් NH3 කියන්නේ කවුරු වෙනවද? NH4 plus වෙනවා. දැන් මනුස්සකමට එයා ගාව ඇනායනයක් ලිව්වා. ඒ කියන්නේ ආ NH4 plus නම් බාල්දිය තියෙන එකම ඇනායන SO4 2 minus නම් දෙන්න දෙමහල්ලන්ගේ කේවල් පටල දාලා මාරු කරලා ලිව්වා ඒ කවුරු කියලාද? කොහොම ලිව්වා ඒකද? NH4 2 SO4. මට මේ ගාන්ට් එක වැඩක් වෙන්නේ නැති බවට තේරෙයි. නමුත් ලියනවා. මතක් කර ගැනීමනේ ප්‍රශ්න කිරීමේ අරමුණ අඩු වෙලා කිව්ව ලෙවල් හරිය දාන්න නෙමෙයි මේක ඉගෙන ගන්න ඕනේ මේ සියලු ඇමෝනියම් ලබන ජල ද්‍රාව්‍ය වේ කිව්වද කියලා තියෙනවා එහෙනම් මෙයා ජලයේදී මම කෙනෙක් ලියන කෙනෙකුට මට මේ දෙන්න අතර ප්‍රතික්‍රියාව තුලිත කරන්නවත් මේ දෙන්න අතර ප්‍රතික්‍රියාව තුලිත කරන්නවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ ගාන එතකොට ඔයාලට අපහැදිලි මට මේ තියෙන චූටි ඉඩේ හදලා ඉවර කර ගන්න ඕනේ හරි ඒ හිඳයි මම මේක ලියන්න බලාපොරොත්තුවක් නැත්තේ ඈ ඔය තියෙන චූටි ඉඩේ මම
ගාන හදල ඉවර කරගන්න ඕනින් දයි එහෙම බලාපොරොත්තුවක් මට නැත්තේ. උනහරි. ඇයි ඒක එහෙම අදාළ වෙන්නේ නැහැ කියලා තීනකන්? ඇයි තනුක සල්ෆියුරික් අම්ලය සමග හයිඩ්‍රජන් පිටකරන එකක් නේ කතන්දරය කියන්නේ ඒක උදව්වට ගන්න. මෙන්න ප්‍රතික්‍රියාව. මැග්නීසියම් එක්ක තනුක H2SO4 ප්‍රතික්‍රියා වෙනවා ඉතුරු සාම්පලයට දාපු ගමන්. එතකොට මොකද වෙන්නේ? මැග්නීසියම් SO4 එක්ක ප්‍රතික්‍රියා වෙලා MgSO4 හැදෙනවා ජලීය. අන්න එතකොට කවුරු පිට වෙනවද? H2 ගෑස් පිට වෙනවා. ඔන්න මට වැදගත් කතාව. ඕක තුලිත කරන්න ඉතිරි මැග්නීසියම් එකයි අවු H2SO4 එකකට හරිනේ තුලිත බලන්න SO4 එකකට පිරිමහ ගන්න පුළුවන්ද? ඔව්නේ. මෙයාව එකයි මෙයාව එකයි ස්ට්‍රොයිකියොමිතික තුලිතයි නේද? මැග්නීසියම් එකයි SO4 එකයි හයිඩ්‍රජන් දෙකයි දෙකයි. හරි. දැන් සිදුවන සියලු ප්‍රතික්‍රියා සඳහා තුලිත සමීකරණ ලියන්න. ඇත්තට මම මෙතන ලියන්න පුළුවන් ප්‍රතික්‍රියා ඇත්තර ඔය විභාගයට නම් ප්‍රතික්‍රියා කියන මෙතන ලියන්න ඕනද? සියලු ඔක්කොම. 1 2 3 ගානට ඕනේ එච්චරයි. හැබැයි ඔයාලා ලියන්න ඕනේ 4 තුලිත කරලා ලියන්න ඕනේ ඒක. 5 තුලිත කරලා ලියන්න ඕනේ ඒක. එතකොට තමයි හොඳ. ගානට ඕන 3 විතරක් ලියලා එන්න එපා සියලු ප්‍රතික්‍රියා කියලා කියනවනේ. ඕනහරි. ඒ ටික මම ලිව්වා. ඊළඟ දැන්. දැන් ගානේ වැඩ ටික හදාගෙන යන් කොහොම හරි. ඊටු ටික කතා බහ කරන්න යන්. මේ දී සිදෙන සියලු ප්‍රතික්‍රියා හරි ඊගාවට බලන්න. ලෝහයෙන් කුමන ස්කන්ධයක් අම්ලය සමග ප්‍රතික්‍රියා කොට තිබේද? ඒක හදන්න නම් චූටි උදව් ටිකක් අපිට කරලා තියෙන එක ඒක පළවෙනි මේ කතෝරේ අපි පාරේ අරන් යනවා ගාන හදන්න. මේ පාරේ ඵලයන් නැත්තම් උත්තර හම්බෙන්නේ නැති වෙයි කියලා උදව්වක් කරන්න බලන්න. මේ චුට්ටි ඉලත් ගන්නකො මගේ වැඩේට. ලෝහෙන් කුමන ස්කන්ධයක් අම්ල සමග ප්‍රතික්‍රියා කොට තිබේද? ඒක ලේසි පාර්ට් එකනේ. එයාම හදනවා. එයාම ලේසි කොටස. කොහොමද හදන්නේ? පිටවූ H2 වායු මවුල ගණන. කොහොමද ඒක හොයන්න යන්නේ? ඇයි අපි මේ සෙෂන් එකේ පළවෙනි ගානේ හැදුවේ? STP හිදි පරිමාව දන්න ඕන. මෙයයි කීයයිද? 240 ඝන සෙන්ටිමීටර්. පරිමාව බෙදන්න මৌলিক පරිමාව මේකේ නම් දීලා නැහැ. අපි අර කලින් ගානෙත් ඉගෙන ගත්තා 22.4 ඝන ඩෙසිමීටර් රචනා ගණකින්ද ඒකක ලියලිය හදමු. එක සහිතව පළමු ලිවීමට ලකුණු හම්බෙනවා මৌලයට. ඊගාවට මෙයාව ඝන සෙන්ටිමීටර් මං ඝන ඩෙසිමීටර් කරන වැඩි කරනවා 10 වෙන කීයෙන්ද? 3ෙන්. ඔන්න හරි. මෙයාව සුළු කරලා ගන්නවා පිටවූ H2 මৌල ගාන. ලේසි වැඩක්. මෙයාව සුළු කරා ගත්තා. පූර්ණ සංඛ්‍යාව වලට මම උඩ හදාගෙන ඉන්නම්කො. උඩ මේ විදිහට තියෙනවා. මම හදා ගන්නවා දශම ස්ථානයක් පන්නන්නකො. මට සුළු කරන්න ලේසියන 2400 224 10 3 කොහොමද තියෙනවා. මවුල ගාන මම හොයන්නේ 2400 බෙදුවා 224. දැනට සුළු කිරීම කැලලකින් මම කරගෙන යන්නේ. මට ඕනේ ගාන තේරුම් කරන්න ඉදිරියට විභාග পেපර් ගේන ලඝු දාලා අපි සුළු කරන විදිහ කතා බහ කරමු. දැනට එනවා. එතකොට මෙයාගේ 10.7 වතාවත් 10^3 මවුල. ඔන්න එයාගේ මවුල ගාන හරි. 10.7 වතාවත් 10^3 මවුල. එයාගේ කරයි. එහෙනම් ඒක තාව ඉතුරුටි කරයි යන්කො. ඒ හින්දා අම්ලයේ සමග මොනව කළද? ප්‍රතික්‍රියා කළ මොන මවුලද? හවුද? Mg මවුල. ඉතුරු වෙලා තිබ්බ ගානනේ. හොඳට මතක තියාගන්න ඉතිරි මැග්නීසියම් තනුක H2SO4 වැඩිපුරනේ ගත්තේ. අය මද්දි නොකියන්නේ ඉවරටම ප්‍රතික්‍රියා වෙනවා. එහෙනම් මැග්නීසියම් මවුල ගැන ගැරන් කරලා කිව්ව හැකි ස්ට්‍රොයිකියොමිතී 1ට 1යි නම් මෙයා කීයයිද? 10.7 වතාවත් 10^3 මොනවද? මවුල. කුමන ස්කන්ධයක් අම්ලය සමග ප්‍රතික්‍රියා කොට තිබේද? එම නිසා අම්ලය සමග ප්‍රතික්‍රියා කළ කවුද? මැග්නීසියම් ස්කන්ධය. කීයද? 10.7 වතාවත් 10^3 මවුල වැඩි කරන්න මৌলিক ස්කන්ධයෙන් මැග්නීසියම්ගේ මৌলিক ස්කන්ධය කීයද? 24 ග්‍රෑම් මවුලයට. මৌলিক ස්කන්ධය මැග්නීසියම් 24 කියලා ගන්න. 24 ග්‍රෑම් මවුලයට. ඔන්න හරි. ගානට අවශ්‍ය දත්ත විදිහට වාට ඒවත් දුන්නා නම් හොඳයි කියලා හිතනවා නම් මේ මැග්නීසියම් ගේ 24යි
නයිරජන්ගේ 14යි ඔක්සිජන්ගේ 16යි ඔය විදිහේ දත්ත ටිකක් ඇති. හයිඩ්‍රජන්ගේ 1යි. එතකොට මෙයා වැඩි කරා 24යි කියන්නේ 24යි වැඩි කරා 10.7යි. ඔයාට මේ සරලව ආසන්න වශයෙන් උත්තරයක් එනවා. මම ගන්නම්. 256.8 වතාවත් 10^3 මවුල. මම ආසන්න වටේලා ගන්න චුට්ට 0.257 මවුලේට 10^3 මවුල නෙවෙයි ඈ මවුලේට මවුල කැපුණ උත්තරේ ග්‍රෑම්. එහෙනම් ඔන්න පළවෙනි කොටස මේ දෙවෙනි කොටස ඉවරයි. පළවෙනි එක සමීකරණ ලියන්න. ඔතෙන්ද බහුතරයක් ළමයි හදනවා. තුන්වෙනි කොටස තමයි මේකේ වටිනාකම තියෙන කොටස. කොහොමත් තේමන විභාග රචනා ගණනක් හදන්නකෝ. පළවෙනි කොටස හැමෝටම ආසයි තියෙන ලේසි කොටසක් දෙනවා. විභාග අංක දාලා නිකන් ප්‍රශ්න ගැම්මක්. දෙවෙනි කොටස චූටක් කරගෙන යනවා අමාරු ගතියක් එනවා. තුන්වෙනි කොටස දෙනවා. මොකක්ද උනේ කියලාවත් හිතා ගන්න බැරි වෙනවා. එහෙනම් මෙන්න එහෙව් තුන්වෙනි කොටස ගැන කතා බහට ගන්න යන්නේ. තුන්වෙනි කොටස හරි කල්පනායෙන් බලා ගන්න ඕක වරදිනවා බොහෝ අයට. මොකක්ද කියන්නේ ලෝහයෙන් කුමන ස්කන්ධයක් ඩයි ඔක්සිජන් වායුව සමග ප්‍රතික්‍රියා කොට තිබේද? ඔන්න වැඩි. දැන් මේ ගාන හදන ළමයි කරන වැරදිය මම නැවත ගන්නම්කෝ. එතකොට මට ගාන හදන්න මේ ප්‍රතික්‍රියා පාට් එකෙන් ගන්න තිබ්බ ප්‍රයෝජනේ දැන් ඉවරයිනේ. මම එන්නම්කෝ ඉතුරු කොටසට. මං ඒ ටික විතරක් මෙතන උලුප්පල ලියා ගන්නම්කෝ. කෙටියෙන් මේ ටික විතරක් උලුප්පල ලියපුවාම 2ක් මැග්නීසියම් ඝණය 3ක් මැග්නීසියම් ඝණය අර ටික විතරක් උලුප්පල ලියනවා. පටල ගන්න එපා. ඊගාවට මෙතන 1ක් O2 ගෑස් මෙතන හැදෙනවා 2ක් MgO ඝණය. අර ලියලා තියෙන මට වැදගත් ටික මම ලියා ගන්න. N2 ගෑස් 1ක් මැග්නීසියම් නයිට්‍රයිඩ් හැදෙනවා Mg3 N2 ඝණය. හරි. ඒ අතරේ මම ගාන හදන්න උදව්වෙන් දැන් මේක ආරම්භක සිස්ටම් එක කියලා ඔයාලට හිතෙනවනේ. මේක අවසාන එක කියලා හිතන ඉන්න මම එතන චුට්ටක් ලියලා තියන්නම්. ඒ අතරේ තියෙනවා ඉතිරි මැග්නීසියම් උත්. දැන් ළමෙක් ඔන්න ගානට එනවා. ඔන්න ගාන ළමෙක් ආපු ගමන් අම්මට සිරි. බේන් සිල්ප දක්වන කොහොමද? හරි. මේ ටික ආරම්භක බර. ඕම් බාන ළමෙක් සිල්ප දක්වන. ඒ ටික බර කීයද? 1.74. ඕම් බාන්නකො ඒ ළමයා කරන වැඩේ. ඒ ළමයා ඔයා නෙවෙයි. එළම ගන්න වැඩි කීයද බාර? 1.74 ග්‍රෑම්. ඌ වැරදිද? එළම වැරදිද? ඉතින් මැග්නීසියම් ලෝහ ස්කන්ධය 1.74 කියනවා. වැරදිද? ඌ කොතන ලියාගත්තොත් ඔහොම මෙතනින් එහාට ඔක්කොම වැරදි තමයි. ඔහොම ලියපුවාම ඔයාට තේරෙන්නේ නැද්ද ඔයා ලියන්නේ ප්‍රතික්‍රියා කරපු මැග්නීසියම් ටික 1.74 කියලා. ඔයා ලියන්නේ ප්‍රතික්‍රියා කරපු ටික 1.74. ඔයා ගානේ අවංග වෙන්න. ඔයා ගානේ ඔහොම දාගත්තාම ඔයා ගොළුවට යන්නේ ප්‍රතික්‍රියා කළ මැග්නීසියම් ප්‍රමාණය කීයයි කියලාද? 1.74 කියලා. ඒක වැරදි. ප්‍රතික්‍රියා කළ ගාන නෙවෙයි 1.74. ප්‍රතික්‍රියා කර ගාන හොයන්න හරි ඉතුරු ගාන මොනව කරන්න ඕන? අඩු කරන්න ඕන. ඉතුරු ගාන ඔයාට ඇවිල්ලා තියෙනවා කීයයිද? 0.257 ග්‍රෑමයක්. ඒක ඉතුරුයි. එහෙනම් මේ ගත්ත මුළු ගාණෙන් ඒක අඩු කරන්න ඕනේ. එතකොට තමයි උතන ඔය තියෙන ගාණ එන්නේ. 2.75 නෙමෙයි 2.57. මේකෙන් මේක අඩු කරන්න ඕනේ. එතකොට මෙතන බිංදුවක් දාගෙන 0.7 කියන්නේ 3යි. මෙතන එනවා 8යි. මෙතන අඩු කරන්නකෝ. 3යි. මෙතන එනවා 1.4යි. 1.48 3 ග්‍රෑම්. ඕම් මෙතන තියෙන ගාන. මේක වරලා ගත්තනම් ඉවරයි. එතන මෙතන තියෙන බා ගාන කීයද? මෙතන තියෙන මේ මුළු ගාන නම් 72.64 ග්‍රෑම්. ඔතන තියෙනේ වගේ මෙන්න මේ චුට්ට විතරක් බැලුවොත් ඒකත් අඩු කරලා වොන්නම් වෙයි කීයද? ඒ 2.64 0.25 අඩු කරනවා. 2.64 0.25 අඩු කරනවා. මං කියන්නේ ඔයා හරියට මේ දිහා විහිදලා වල්නවනම්. ඒතර ඔයාට එනවා මෙයන් අඩු ගන්න බිංදුවක් දාගෙන 3යි 8යි 3යි 30යි 2. ඕම වෙනවා 2.3 8.
දැන් ගානේ අවසානට ගතමු. දැන් ඉන්නකො ලස්සනට මොනවද හොයන්න කියන්නේ? ප්‍රතික්‍රියා කළ මැග්නීසියම් ප්‍රමාණය. ප්‍රතික්‍රියා කළ මැග්නීසියම් ස්කන්ධය කොච්චරද කියලා අහන්නේ. ආරම්භයේදී ඩයොක්සින් එක මන් දාගන්නම්කෝ ඔයාලට අකුරක් කාවද? ඉදාම මොකක් හරි අකුරක් දාගම්. මන් දානවා එයා ප්‍රතික්‍රියා කළ ස්කන්ධේ x ග්‍රෑම්. එහෙනම් මෙයාගේ ප්‍රතික්‍රියා කළ ස්කන්ධය කීයද? 1.483. ඕන් දැක්කද? 1.74 දාපු ළමයකට උතන වරදිනවා. ඇයි ඒක එන්නේ අඩු කරන්නේ? මම කියන 1.483 න් අඩු කරන්න x. මෙතන එන්නේ එයාගේ බර. කල්පනාවෙන් ඊගාවට මෙතන මෙයාගේ බර x නම් දැන් පටලන්න එපා. මෙයාගේ 2 නම් මෙයාගේ 2යි, x x නෙවෙයි. මෙයාගේ බර x. මවුල කීයද? x බෙදීම 24යි. මවුල. මවුල x බෙදීම 24යි නම් 2ට 2යි. මෙතනත් තියෙනවා x බෙදීම 24ක් මවුල. මෙයාගේ ස්කන්ධය ඕන නම් වැඩි කරන්න ඕනේ එයාගේ මවුලික ස්කන්ධය. මැග්නීසියම් ඔක්සයිඩ් කීයද බලන්න ඉක්මනට? 24යි, ඔක්සිජන් 16යි, මෙතන 40යි. එහෙනම් මෙයා වැඩි කරන්න ඕනේ කීයෙන්ද? 40ෙන්. එයා වැඩි කරන්න ඕනේ 40ෙන්. එයා 40ෙන් වැඩි කරපුවම මෙයාගේ බර එනවා මෙච්චරක් ග්‍රෑම්. එයාගේ බර එන්නේ මෙච්චරක් ග්‍රෑම්. ලේසි කතාවක්ද? එයාගේ බර එන්නේ මෙච්චරක් ග්‍රෑම්. ඊගාට මෙයාට ප්‍රකාශනයක් ගන්න ඕනේ මෙයාට. ඔයාට මම නිකන් මෙයාට ප්‍රකාශනයක් ගන්න හැටි කියන්න. 1.483 ඍණ x කියන්නේ මෙයාගේ බර. එයාගේ මවුල ගාන හොයන්න නම් එයාගේ මවුල ගාන හොයන්න 1.483 ඍණ x බෙදන්න එයාගේ මවුලික ස්කන්ධය 24ෙන්. එයාගේ මවුල ගාන මෙතන මවුල ගාන ඒ වගේ 3න් 1යි. එතකොට කීයද? 1.483 ඍණ x බෙදීම 24යි මවුල. ඒකෙන් 3න් 1යි කියන්නේ බෙදන්න 3. මෙයාගේ ස්කන්ධය හොයන්න ඕන නම් වැඩි කරන්න ඕනේ එයාගේ මවුලික ස්කන්ධය. මැග්නීසියම් 3යි කියන්නේ 24 ඒවා 3යි කියන්නේ 72යි. 72යි 72යි. එතකොට නයිට්‍රජන් 14 ඒවා 2යි 28යි. ආන් ලස්සනට එනවා කීයයිද? 100යි. එතකොට එයාගේ වැඩි කරන්න ඕනේ 100ෙන්. ඕන් එයාගේ බර. දැන් ඉතින් අවසාන වශයෙන් ඔයාලට පේනවද මේ දෙන්නගේ බර දෙකේ එකතුව? මේ බරයි මේ බරේ එකතුව 2.383 වෙන්න බෑ. කොයි බරේද? මේ බරේ එකතුව 2.383 වෙන්නවා. ඉතින් එහෙනම් අවසාන වශයෙන් දානවා කොහොමද දෙයින් උත්තරේ? x බෙදීම 24 මන්ට උඩට ගන්න. x බෙදීම 24 ඊගාවට වතාව 40 දාන 1.483 ඍණ x බෙදීම 24 ඒවා 3යි මං කැටීම කියන්නම් 72යි. වැඩි කිරීම 100 ඔය උත්තරේ එනවා 2.8. අර කියපු වගේ 3.83. දැන් මේව සුළු කිරීම. මම ගන්නකො පොදු හරයක් කරලා ලස්සන සුළු කරන්න. ඔක 72යි. 72ට 24 ඒවා 3යි. 3 වාරයක් 40 කියන්නේ 120යි x. මෙතන දාන 72ට 72 1යි. එතකොට මේක 100ෙන් වැඩි කළාම ලියා ගන්න එකත් පාරනම 148.3යි. ඍණ කීයයිද? 100යි x. ඔය එන්නේ ලස්සනට 2.383යි. 72 අනිත් පැත්තෙන් වැඩි කරන්න. 2.383 වැඩි කිරීම 72. ඔවුනේ. හිතින් ඉවර කරමුද වැඩේ? මෙතන ධන 148.3 ඍණ 148.3. හිතින් ඉවර කරමුද වැඩේ? 120ෙන් 100යි x ගියපුවාම 120යි x ගෙන් 100යි x 20යි x. හිතින්ම ඉවර කරමුද වැඩේ? බෙදන්න මෙයාව කියන්නේ සමස්තේන උත්තරේ 20ෙන්. ඔවුනේ. එතකොට එනවා කාවද? x. බරක් එන්නේ. බලන්න next උත්තරේ එන්නේ කීයද කියලා බලමු. 0. sorry කීයද? 2.38යි. 3 වැඩි කිරීම 72. එනාගෙන් අඩු කරන්න ඕනේ 148.3. එන උත්තරේ බෙදන්න ඕනේ කීයෙන්ද? 20ෙන්. ඔව්. එන උත්තරේ බෙදන්න ඕනේ 20ෙන්. එතකොට වාට එනවා උත්තරේ කීයයිද? 1.1 කැල්ලකේ තියනගේ 1.16යි 3යි කැල්ලකෙන් ගැවුවොත් 8යි කියකේ දිගට දිගට එනවා. මම කියන්න 1.16යි 3යි 8යි කියන්නේ 1.16යි 4යි ග්‍රෑම්. ඔන්න වැඩි. දැන් චෙක් කරන්න කී දෙනෙකුට උත්තරය ආවද කියලා. වෙච්ච වැරදි මොනවද කියලා. අම්බානකට තනින් තන වැඩේ පටලගෙන ඇති. තනින් තන වැඩේ අවුල් කරගෙන ඇති. හරි කට්ටියගේ වැඩේ එහෙමයි. ඕන අවදාන දෙන්න මේ කනම් වලට.